සුබ දවසක්. අද මම මේ වීඩියෝ එකේ ගන්නේ මියුසික් වලට ආදරය කරන ඔයාට. Soundpeats. ඉතින් මට හිතුණා මම මීට මාස දෙකකට කලින් ගත්තු ප්‍රොඩක්ට් එකක් තියෙනවා. ඒ ප්‍රොඩක්ට් එක මාස දෙකක් මම යූස් කරලා මගේ යූස් එක්ස්පීරියන්ස් එක කොයි වගේද කියලා ඔයගොල්ලන් එක්ක බෙදා ගන්න. ඉතින් ඒකට මම තෝරගත්තේ free2 classic කියන earbuds දෙක Soundpeats කියන කම්පැනි එකේ. ඉතින් මම මේක අරගෙන මාස දෙකක් විතර වුණා. ඉතින් අපි බලමු මේක අන්බොක්සින් එක කරේ කොහොමද කියලා. එහෙනම් යමු quick unboxing එකට. මේ තියන්නේ Soundpeats ලගේ earbuds දෙක. මම හිතනවා ඔයගලන්ට පේනවා ඇති කියලා. මේක ඔයගලන්ට ගන්න පුළුවන් කලර්ස් white එක තියෙනවා, black එක තියෙනවා. ඉතින් මම ගත්තේ black එක. අපි කතා කරමු මේකේ battery life එක ගැන. කේසින් එකේ එනවා milliampere 350ක battery එකක්. එක earpiece එකේ එනවා milliampere 43ක battery එකක්. ඉතින් ඔයගලන්ට සම්පූර්ණ මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක දාලා තියෙනවා. පැය 30ක්. සිංගල් charge එකකින් මේ එක earbud එකක් අපිට පුළුවන් පාවිච්චි කරන්න පැය 8ක්. වෙබ්සයිට් එකේ තියෙන විදිහට තමයි කියන්නේ. පැය 8ක්. හැබැයි මම මේක පාවිච්චි කරද්දී මම ටිකක් heavy user කෙනෙක්. මට උපරිම පාවිච්චි කරගන්න පුළුවන් වුණේ පැය 4.5ක් විතර වගේ තමයි. ඒ කියන්නේ 180ක් විතර වගේ වොලියුම් එකක් එක්ක. මම හිතනවා මේ වගේ පොඩි earbuds එකකට ඒ වගේ ටයිම් එකක් හොඳටම ඇති කියලා. ඒ පැය 4:00 පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ earbuds දෙක මේ කේසින් එකට දාලා ආයෙ charge කරගන්න. ඉතින් charging time එක ගැන කියනවා නම් earbuds එකක් charge වෙන්නේ. ඒ කියන්නේ single earbuds charge වෙන්න යනවා පැය 1:00 සහ කේසින් එක පැය 2ක් යනවා charge වෙන්න. සම්පූර්ණ charge වුණාම ඔයගොල්ලන්ට ගොඩාක් වෙලාවක් ඔයගොල්ලන්ගේ music experience එක ගන්න පුළුවන්. free2 classic කියන earbuds දෙකේ packaging එක ගැන කතා කරොත් ඒකේ ඇතුළත් වෙනවා මේ කේසින් එකයි. මේක ඇතුලේ මේ earbuds දෙකයි. type C cable එකකුයි. ඔයගොල්ලන්ගේ කනට set වෙන විදිහට ear tips 4කුයි. user manual එකයි. ඉතින් ඒ ටික තමයි ඇතුළත් වෙන්නේ packaging එකේ. sounds ගැන කතා කරද්දී ආයේ වචන දෙකක් නෑ මේ ගැන කතා කරන්න. ඒ කියන්නේ මම earbuds 10කට එහා බැලුවා. මට set වෙච්ච එකම earbuds එක Soundpeats ලගේ මේක. ගොඩක්ම මේකේ බේස් පැත්තට බරයි. ඉතින් බේස් පැත්තට බර වුණා කියලා ට්‍රිබල්ස් නැතුව නෙමේ අපිට ට්‍රිබල්ස් මික්ස් වෙලා බේස් එක ටිකක් වැඩිපුර මේකෙන් ඇහෙනවා. සාමාන්‍යයෙන් අපි සින්දුවක් අහද්දී බේස් එකනේ ටිකක් වැඩිපුර බලාපොරොත්තු වෙන්නේ. තව ඉතින් අපි earbuds දෙකක් ගත්තාම සින්දු අහන එක විතරක්ම නෙමෙයිනේ කරන්නේ. තව අපිට calls ගන්න. ඉතින් calls ගද්දී මේකේ ගොඩක් හොඳ quality mic එකක් තියෙනවා. අපි කතා කරන එක අනිත් පැත්තේ කෙනාට ගොඩක් පැහැදිලිව ඇහෙනවා. ෆෝන් එකෙන් මයික් එකට වඩා චුට්ටක් විතර අඩුයි ඇත්තම කිව්වොත්. ඉතින් එතන සාමාන්‍යයෙන් අපි ෆෝන් එකේ මයික් එක 100ක් කියලා ගත්තොත් මේක 180ක් විතර වගේ එහා සමානවම ක්වොලිටි එකක් දෙනවා. සමහරට Bluetooth distance එක දුර වෙද්දී අපිට කැඩි කැඩි ඇහෙන්න ගන්නවා. ඉතින් මේකේ නම් මට එහෙම ප්‍රශ්නයක් ආවේ නැහැ. මේකේ තියෙනවා touch control. ඉතින් මම ගොඩක් බලපු earbuds වල මට touch control වල volume up down එක තිබ්බේ නැහැ. මේකේ touch control එකේ volume up down එක තියෙනවා. calls answer කරන්න පුළුවන්, cut කරන්න පුළුවන්. ඒ වගේම සින්දුව next එකයි previous එකයි දාන්න පුළුවන්. මට ගොඩක් වැදගත් උනේ volume up down එක. මොකද මම ෆෝන් එක ආය අතර ගන්න ඕනේ volume up down කරන්න earbuds කනේ තියෙද්දි. ඒක එක හේතුවක් වුණා මේක ගන්න. මේකේ කේසින් එක ගැන කතා කරද්දී මේකේ කේසින් එකේ leather finishing එකක් තමයි තියෙන්නේ. leather නෙමෙයි මේක hard plastic.
ප්ලාස්ටික් කිව්වට එක චීප් ලුක් එකක් එන්නේ. ඉතින් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. මම මේ ගත්තේ Simplytek ආයතනයෙන්. මට 6 month warranty දුන්නා. ඒකේ විස්තර ටික description එකේ දාලා තියන්න. contact numbers ඔත් එක්ක ඔයගොල්ලන් කතා කරලා price එක ඒගොල්ලන්ගෙන් අහලා දැනගන්න පුළුවන්. අද අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයගලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න, bell icon එක click කරන්න. වීඩියෝස් මම මෙතනින් දානවා. ඒකත් click කරලා බලන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔක්කොටම ජය වේවා.